ඔයාලා මේ VS Brother YouTube channel එකෙන් ගෙනාව තවත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ අපේ channel එකේ editing වලට අලුතින්ම ගෙනාවු මේ PC එක ගැන. අපි මේ Seeduwa Meta Computer Shop එකෙන් තමයි හදන්නේ. අපි බලමු මොනවද මේක use කරලා තියෙන්නේ කියලා. පළවෙනියෙන්ම Intel Core i5 10400 processor එකක් use කරා. MSI B516A Pro motherboard එකක් use කරා. Corsair Vengeance LPX 8GB DDR4 RAM එකක් use කරා. Kingston NVMe use කරා 500GB. ඊළඟට Corsair CV 450 volt power supply එකක් use කරා. අන්තිමට මේ casing එක MSI Mac 400M casing එක. මේක RGB casing එකක් වුණාට අපි මේකට Cooler Master fans දෙකක් දාලා ARGB casing එකක් කරගත්තා. අන්තිමට මේ OS එක විදියට Windows 11 genuine OS එකක් දානවා. දැන් නම් බලමු මේ PC එක assemble කරපු විදිහ.
තාම අපි subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන පුංචි bell icon එක click කරලා වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එක එන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෙක්ට බලන්න share කරන්න. එහෙනම් අපි දැන් මේ වීඩියෝ එක සමු කරනවා. ආයෙ වීඩියෝ එකෙන් හමු වෙමු.